දවසක් TP Education IT Campus YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද typography styles අපි use කරන්නේ කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද අපි ඒ ඉගෙනගත්තු styles efficient විදිහට පාවිච්චි කරන්න කියලා. අපි ඉස්සෙල්ලම බලන්න යන්නේ කොහොමද අපි text එකකට apply කරන style එකක් ආයේ use කරන්න පුළුවන් වෙන විදිහට save කරලා තියාගන්න කියලා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් වෙනවා අපි create කරන text style එක use වෙන හැම වෙලාවෙටම ඒක අර කලින් create කරපු style එක reuse කරලා පාවිච්චි කරන්න. ඉතින් අපි බලමු දැන් කොහොමද ඒක කරන්න කියලා. මම ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට මගේ frame එක උඩින් text එකක් type කරගන්නවා. මම මේ text එකේ font size චුට්ටක් අඩු කරගන්නවා. මේක මගේ paragraph එක වගේ කියලා හිතලා මම මේක මට ඕන විදිහට ඉස්සෙල්ලාම style කරගන්නවා. මම font size එක මේකේ 16ක් වගේ apply කරනවා. ඊට පස්සේ font weight එක regular විදිහට apply කරගන්නවා. ඊට පස්සේ line height එක මම 16ක්ම apply කරගන්නවා. හරි. ඊට පස්සේ මගේ text එකේ alignment එක left align දෙනවා. මෙන්න මේ විදිහට මම මගේ text එක style කරගත්තා. දැන් මම කරන්න යන්නේ මගේ මේ create කරගත්තු text styles ටික. ඒ කියන්නේ මගේ මේ paragraph එකට මම apply කරගත්තු styles ටික එක style එකක් විදිහට save කරගන්න. එතකොට මම කරන්නේ මගේ මේ text layer එක select කරලා මෙන්න මෙතන Design Inspector එකේ තියෙන text කියන section එකේ මෙන්න මේ dot 4ක් තියෙන icon එක click කරගන්නවා. හරි. දැන් ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහේ pop-up එකක් ආවා. ඉතින් මෙතන ඔයාට පේනවා ඇති පෙන්නනවා no text styles කියලා. ඒ කියන්නේ අපි දැනට create කරපු text styles මුකුත් නැහැ කියලා. ඉතින් අපිට පුළුවන් අපි දැන් මේ create කරපු text එකට ඇවිල්ලා තියෙන styles එක style එකක් විදිහට save කරගන්න. ඉතින් අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන plus icon එක click කරන එක. create style කියන plus icon එක click කරන එක. හරි. ඒක click කරාම තවත් pop-up එකක් එනවා මෙන්න මේ විදිහට. ඉතින් මේක මගේ paragraph text style එක නිසා මම මේකේ නම දෙනවා paragraph කියලා. එහෙම නැත්නම් body කියලා. body font එකනේ. ඒ නිසා. ඊට පස්සේ මට ඕනේ නම් මෙතන description එකක් දෙන්නත් පුළුවන්, නොදී ඉන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන show more options කියලා button එකක් තියෙනවා. ඒකට ගියහම මට පුළුවන් මගේ text එකේ තියෙන styles තව ඕනි විදිහට change කරගන්න. ඊට පස්සේ මෙතන dot තුනක් තියෙනවා. ඒ dot තුන click කරාම ආයෙමත් තවත් styles ටිකක් එනවා අපි අර කලින් කතා කරා වගේම. ඉතින් මේවා අවශ්‍ය විදිහට apply කරලා create style කියන button එක press කරන්න තමයි තියෙන්නේ. හරි. දැන් මගේ paragraph එකට අදාළ styling ටික එක style එකක් විදිහට save වුණා. දැන් අපි බලමු කොහොමද මේක අපි reuse කරන්න කියලා. දැන් ඔයා හිතන්න මම මෙන්න මේ විදිහට අලුත් text එකක් දාගන්නවා කියලා. මම මෙතනින් type කරගන්නවා මොනවා හරි dummy text එකක්. ඊට පස්සේ මම මේකේ වෙනසක් පෙන්වන්න ඕනේ නිසා මම මගේ text එක select කරලා මගේ font size එක චුට්ටක් වැඩි කරගන්නවා. ඉතින් ඔයාට පේනවා ඇති මෙතන text size එක වැඩි කරන්න. එහෙම නැත්නම් මගේ font size එක වැඩි කරන option එක hide වෙලා තියෙන්නේ. ඒකට හේතුව තමයි දැනටමත් මම create කරපු body කියන style එක මේකට apply වෙලා තියෙන්නේ. ඉතින් ඔයාට ඒක බලා ගන්න පුළුවන් මෙන්න මෙතෙන්ට ගියහම මගේ මේ body කියන style එක මෙතන පෙන්නනවා. ඉතින් ඒක apply වෙලා හින්දා තමයි අපිට ඒක change කරන්න බැරි. ඉතින් අපිට ඒක apply වෙච්ච එක remove කරගන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඒ body කියන style එකට දකුණු පැත්තෙන් තියෙන link icon එක click කරන්න. එතනට ගියාම ඔයාට පේනවා ඇති detach style කියලා button එකක් එතන තියෙනවා. අන්න ඒක click කරාම ඔයාගේ style එක, ඒ කියන්නේ ඔයා කලින් create කරපු body කියන style එක
ඔයාගේ අලුත් ටෙක්ස්ට් එකෙන් ඩිටැච් කරගත්තා. එහෙම නැත්නම් රිමූව් කරගත්තා. දැන් ඔයාට පුළුවන් ඔයා කලින් ඉගෙනගෙන තියෙන විදිහට ඔයාගේ ටෙක්ස්ට් එකේ ටෙක්ස්ට් ස්ටයිල් එක වැඩි කරන්න. හරි. ඊට පස්සේ මම මගේ ටෙක්ස්ට් එක චුට්ටක් canvas එකේ ෆ්‍රේම් එක ඇතුලේ චුට්ටක් මැද හරියට අරගෙන ආවා. ඊට පස්සේ දැන් මම ඔයාලට පෙන්වන්න යන්නේ අපි ඒ රිමූව් කරපු ස්ටයිල් එක කොහොමද ඇප්ලයි කරන්නේ කියලා. ඔයාට තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ අලුත් ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන ටෙක්ස්ට් කියන සෙක්ෂන් එකේ ඉස්සරහා තියෙන මෙන්න මේ ඩොට් 4 අයිකන් එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම මෙන්න මේ විදිහට පල්ලෙහායින් ඔයාට ඔයා දැනට ක්‍රියේට් කරලා තියෙන ස්ටයිල්ස් ටික ලිස්ට් එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඔයාගේ දැනට තියෙන්නේ එක ස්ටයිල් එකයි නිසා එකයි මෙන්න මෙතන පෙන්වන්නේ. ඉතින් ඔයාට තියෙන්නේ ඔයාගේ ස්ටයිල් එක මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න විතරයි. එතකොට අර ස්ටයිල් එක ආයෙමත් ඔයාගේ ටෙක්ස්ට් එකට ඇප්ලයි වුණා. ඉතින් මේ විදිහට ඔයාගේ ඩිසයින් එක කොච්චර පේජස් ගානකින් යුක්ත වුණත් ඒ හැම වෙලාවටම මෙන්න මේ විදිහට කලින් ක්‍රියේට් කරපු ස්ටයිල්ස් රීයූස් කරන්න පුළුවන්. ඔයාට ඒ වෙලාවට ඒවා ආයෙ ක්‍රියේට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි බලමු කලර්ස් වගේ දෙයක් කොහොමද අපි ස්ටයිල් එකක් විදිහට සේව් කරගන්නේ කියලා. දැන් ඔයා හිතන්න ඔයාගේ ටෙක්ස්ට් එකට අපි දානවා කියලා කලර් එකක්. මම මේකට කලර් එකක් ඇප්ලයි කරනවා රෙඩ් කලර් එක. රෙඩ් කලර් එක ඇප්ලයි කරගත්තට පස්සේ මම යන්නේ මෙන්න මේක ස්ටයිල් එකක් විදියට සේව් කරන්න. ඉතින් මට තියෙන්නේ මේ fill කියන ඔප්ෂන් එක ඉස්සරහා තියෙන ඩොට් 4 ක්ලික් කරලා මේක ස්ටයිල් එකක් විදියට සේව් කරගන්න. ඒක ක්ලික් කරාම ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහේ pop-up එකක් ආවා. libraries කියලා තියෙනවා. එතන ඉස්සරහින් plus icon එකක් තියෙනවා. ඒ plus icon එක ක්ලික් කරාම ඔයාට පුළුවන් මෙන්න මේ color එක save කරගන්න. ඔයා මේකට color එකට නමක් දෙන්න ඕනේ. මම red color කියලා දෙනවා. description එකක් ඔයා කැමති නම් දෙන්න පුළුවන්, නැත්නම් දෙන්න නැතුව ඉන්න පුළුවන්. ඊට පස්සේ create style කියන option එක දෙන්න තියෙනවා. ඉතින් ඔන්න දැන් අපේ color එකත් style එකක් විදිහට save වුණා. දැන් අපි බලමු අපි මේ save කරගත්තු style එක color style එක කොහොමද apply කරගන්නේ කියලා. මම මගේ කලින් place කරපු text එකට ගිහිල්ලා එතන click කරාම ඔයාට පේනවා ඇති fill color option එක enable වුණා. ඉතින් මම එතනින් මෙන්න මේ dot 4 ආයෙමත් click කරලා මෙතනින් red color කියන එක select කරපු ගමන් මගේ text එකට red color apply වුණා. ඉතින් ඒ විදිහට තමයි කලින් save කරලා තියෙන colors අපේ text වලට එහෙම නැත්නම් අනික් elements වලට අපි apply කරගන්නේ. ඉතින් මේක එක විදිහක්. නැත්නම් අපිට පුළුවන් අපේ design එක පටන් ගන්න කලින්ම මේ styles අපිට ඕනේවා විදිහට save කරගන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මම ඉස්සෙල්ලාම මගේ මේ දැනට තියෙන frame එක delete කරගන්නවා. ඊට පස්සේ මම දැනට create කරලා තියෙන styles ටිකත් delete කරගන්නවා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි ඔයාගේ canvas එක පේන්නේ. දැන් ඔයාට පුළුවන් මෙන්න මෙතන මේ local styles කියන තැන තියෙන plus icon එක click කරලා ඔයාට අවශ්‍ය styles create කරගන්න. ඒක සමහර විට text style එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් color style එකක් වෙන්න පුළුවන්. effect style එකක් වෙන්න පුළුවන්. grid style එකක් වෙන්න පුළුවන්. මේ ඕනම එකක් වෙන්න පුළුවන්. දැන් අපි බලමු ඉස්සෙල්ලාම කොහොමද text style එකක් save කරගන්නේ කියලා. ඉතින් කලින් වගේම තමයි text කියන එක click කරාට පස්සේ මේ විදිහේ pop-up එකක් එනවා. ඔයාට ඒකට නමක් දෙන්න ඕනේ. අපි h1 කියලා දැනට දෙමු. description එකක් කැමති නම් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ font family එක select කරන්න ඕනේ. ඔයා කැමති font family එකක් select කරන්න. ඊට පස්සේ ඔයා ඒකට font size එකක් දෙන්න. මම මෙතනදී font size එක දෙනවා pixels 60ක්. ඊට පස්සේ ඔයාට පුළුවන් line height එකක් දෙන්න, letter spacing දෙන්න, paragraph spacing දෙන්න. මේ ඕන එකක් ඔයාට අවශ්‍ය විදිහට දෙන්න පුළුවන්.
මම දැනට line height එක විතරක් 90යි කියලා දෙනවා. අනිත් options ඔයා කැමති නම් apply කරගන්න. ඉතින් තවත් options ටිකක් බලා ගන්න පුළුවන් ඔයාට මෙන්න මේ dot 3 click කරාට පස්සේ එන pop-up එකෙන්. එතනදී අපි කලින් videos වල කතා කරා වගේ basic styles තියෙනවා. ඊට පස්සේ detailed styling තියෙනවා. ඉතින් මේවෙන් ඔයා කැමති විදිහට styling select කරලා මේක close කරලා ඔයාගේ අලුත් style එක create කරගන්න තමයි තියෙන්නේ. මම මෙතන font weight එකත් චුට්ටක් වැඩි කරගන්නවා bold කියලා. ඊට පස්සේ මම මගේ style එක create කරගන්නවා. හරි. ඊට පස්සේ මම paragraph font එක මගේ paragraph එකට එන font එකේ styling කොහොමද change වෙන්නේ කියලා මම හදාගන්න යන්නේ. ඉතින් ඊට පස්සේ මම මෙතන create text style කියන එක ආයෙමත් click කරලා name එකක් දෙනවා body font කියලා. description එකක් දෙන්නේ නැහැ. font family එක මම දෙනවා Poppinsම. ඊට පස්සේ body font එකට නිසා මම මේක regularම දෙනවා. font weight එක font size එක මම සාමාන්‍යයෙන් 16 වගේ දෙනවා. සාමාන්‍යයෙන් අපි body font එකට font size එක 16 or 18 වගේ තමයි use කරන්නේ. ඉතින් මම මෙතනදී 16 කියලා font size එක දෙනවා. ඊට පස්සේ මගේ line height එක automatic දෙනවා. මම මගේ style එක මේ විදිහට create කරගන්නවා. දැන් ඔයාට පේනවා ඇති මගේ local styles වල text styles යටතේ මම create කරගත්තු text styles දෙකම තියෙනවා. හරි. අපි දැන් මේකට color style එකකුත් add කරගමු. එතකොට ඔයාට කරන්න තියෙන්නේ local style ඉස්සරහ තියෙන plus icon එක click කරලා color කියන option එක select කරලා අලුත් color එක add කරගන්න. මම මෙතන color එක දෙනවා primary color කියලා. ඊට පස්සේ මට පුළුවන් මෙතනින් මම කැමති color එක select කරන්න. මම මෙතනින් green color එකේ shade එකක් select කරනවා. ඊට පස්සේ මම මගේ style එක create කරගන්නවා. ඊට පස්සේ මම තවත් text color එකක් add කරගන්නවා. text color එකක්ම නෙමෙයි මට මේ color එක මගේ design එක ඇතුලේ ඕනෙම තැනකදී ඕනෙම element එකකට use කරන්න පුළුවන්කම තියෙනවා. මම අලුත් color එකක් add කරගන්නවා secondary කියලා. ඒකට මම grey color එකක් දෙනවා. ඊට පස්සේ මම මගේ style එක create කරගන්නවා. හරි. දැන් ඔයාට පේනවා ඇති color styles යටතේ මම create කරගත්තු styles දෙක මෙතන පෙන්නනවා. දැන් මම හදන්නේ මගේ design එක create කරගන්න. ඉස්සෙල්ලාම මම frame එකක් create කරගන්නවා. ඊට පස්සේ මම frame එක උඩට text එකක් apply කරගන්නවා. මම එතන මගේ heading එක ඉස්සෙල්ලාම type කරගන්නවා. ඊට පස්සේ ඔයාට පේනවා ඇති මම create කරගත්තු මගේ text layer එක නිකම්ම text එකක් විදිහට type වුණේ. ඉතින් මට පුළුවන් ලේසියෙන්ම මේක H1 එකක් විදිහට create කරගන්න. මොකද මම දැනට styling create කරලානේ තියෙන්නේ. මට පුළුවන් මං කලින් කිව්වා වගේ ඒව reuse කරගන්න. ඉතින් මම කරන්නේ මගේ text එක select කරලා මෙන්න මේ design inspector එකේ text කියන section එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන dots හතරේ icon එක click කරලා H1 කියන option එක select කරගන්නවා. දැන් ඔයාට පේනවා ඇති මගේ text එක H1 එකක් බවට convert වුණ හැටි. ඉතින් මම චුට්ටක් මගේ text layer එක width එක අඩු කරගෙන ඒක center එකට අරගෙන එනවා. හරි. දැන් මම මෙතෙන්ට paragraph එකකුත් add කරගන්න යන්නේ.
මම මෙතනින් ටයිප් කරගන්නවා මගේ පැරග්‍රාෆ් එකට අදාළ ටෙක්ස්ට් එක. හරි. ඒක ටයිප් වුණා. හැබැයි ඒකත් H1 එකක් විදිහට තමයි ක්‍රියේට් උනේ. මොකද අපි අන්තිමේට යූස් කරේ H1 කියන ස්ටයිල් එක හින්දා එයා හිතුවා මම ඊළඟට ක්‍රියේට් කරන්නෙත් H1 එකක් කියලා. ඉතින් මට මේක පැරග්‍රාෆ් එකක් විදිහට චේන්ජ් කරන්න ඕනේ නිසා මම මගේ ටෙක්ස්ට් ලේයර් එක සිලෙක්ට් කරලා මම මෙන්න මෙතන ටෙක්ස්ට් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතනින් මගේ ස්ටයිල් එක ඉස්සෙල්ලාම ඩිටැච් කරගන්නවා. මොකද එයා H1 එකක් වෙලානේ. ඒ නිසා ඊට පස්සේ මට පුළුවන් ආයෙමත් ඒ අයිකන් එක ක්ලික් කරලා මෙතනින් body කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. දැන් ඔයාට පේනවා ඇති මගේ ටෙක්ස්ට් එක body කියන ස්ටයිල් එක ඇප්ලයි කරගත්තු විදිහ. ඉතින් මේ විදිහට තමයි අපි කලින් ක්‍රියේට් කරපු ස්ටයිල්ස් අපේ ටෙක්ස්ට් වලට ඇප්ලයි කරගන්නේ. අපි දැන් බලමු කොහොමද අපි ඇඩ් කරගත්තු කලර්ස් මේ හෙඩින්ග්ස් වලට පැරග්‍රාෆ් වලට ඇප්ලයි කරන්න කියලා. ඉස්සෙල්ලාම මම මගේ හෙඩින් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ fill කියන ඔප්ෂන් එක ඉස්සරහට ගිහිල්ලා මෙතන තියෙන ඩොට් 4 අයිකන් එක ක්ලික් කරාම මගේ කලර්ස් ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් මම මගේ primary color එක සිලෙක්ට් කරොත් මෙන්න මේ විදිහට ඒක මගේ ටෙක්ස්ට් එකට ඇප්ලයි වෙනවා. ඉතින් මම මේක center line කරගන්නවා. ඊට පස්සේ මම මගේ පැරග්‍රාෆ් එකටත් color එකක් add කරගන්නවා කලින් වගේම. secondary color එක add කරගත්තා. ඊට පස්සේ මම චුට්ටක් මේක ලස්සනට align කරගන්නවා. මට ඕන විදිහට width එක change කරලා center line කරලා text එකත් center line කරලා මෙන්න මේ විදිහට මගේ text එක මම align කරගත්තා. දැන් ඔයාට තේරෙන්නේ නැති කොහොමද අපි මේ styles save කරලා ඒවා reuse කරන්න කියලා. අනිත් එක ඒ styles කොහොමද අපි create කරන්න කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකේදී කතා කරා කොහොමද Figma වල typography වලට අපි use කරන styles efficient විදිහට පාවිච්චි කරන්න කියලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු color palettes එක කොහොමද Figma වලදී වැඩ කරන්නේ කියලා.